ශ්‍රලංකාවත් නවසිලන්තයත් අතර පැවැත්වුණු T20 තරගාවලියේදී ශ්‍රලංකාව වෙනුවෙන් කැපී පෙනෙනම දක්ෂතා දැක්වූ ක්‍රීඩකයා වුණේ මහිස් තීක්ෂණයි. ඉතින් නවසිලන්තය සමගින් පැවැත්වුණු පළමු තරගයේදී සුපිරි ඕවර යවා මුළු ලෝකයේම කතාබහට ලක්වීමටත් මහිස් තීක්ෂණට හැකියාව ලැබුණා. මේ අතර වනිදු හසරංග එම තරගාවලියේදී දක්ෂතා දැක්වුවන් ඔහුගේ සුපුරුදු දක්ෂතා අපට දැක බලා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. ඒ වගේම මේ වන විට ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලය විසින් නවතම T20 ශ්‍රේණිගත කිරීම නිවේදනය කරලා තියෙනවා. T20 පන්දිවන්නන්ගේ ශ්‍රේණිගත කිරීම වල පළමු ස්ථානයේ සිටි වනිදු හසරංග මෙම නවසීලන්ත තරගාවලියට පෙර අංක 2 දක්වා පහළට බැස්සා. මේ අතර මේ වන විට ඔහු අංක 2 සිට අංක 4 දක්වා ස්ථාන 2ක් පසුබැස තිබෙනවා. ඒ වගේම මහීස් තීක්ෂණ අංක 5 ස්ථානය දක්වා ඉදිරියට පැමිණීමට සමත් වී තිබෙනවා. ඒ වගේම නවසීලන්ත T20 තරගාවලියේදී ශ්‍රී ලංකාව වෙනුවෙන් වඩාත්ම සාර්ථක පිතිකරුවා බවට පත්වුණු කුසල් මෙන්ඩිස් නවතම T20 පිතිකරුවන් ක්ෂණගත කිරීමවල 25 වන ස්ථානය දක්වා ඉදිරියට පැමිණීමට සමත් වී තිබෙනවා. මෙවැනි පෑම්පෑ අලුත් වන ක්‍රිකට් පිටියේ උණුසුම් පුවත් ගුණාත්මකව ලතසැනීම දැනගන්න ලංකන් ක්‍රිකට් සමගින් එකතු වෙන්න කියලාත් ආරාධනා කරනවා. අලුත් වීඩියෝ එකකින් විදුලි වේගයෙන් හමුවෙමු.